සුබ දවසක් කියලා පිළිගන්නවා ඔයාලා හැමෝම. අදත් ඔයාලා එකතු වෙලා ඉන්නේ ටෙක්නික් මලියා YouTube channel එකෙන් ගේන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. අද අපි කතා කරන්න යන්නේ රැට්ටා කියන YouTube channel එකේ මාසික ආදායම ගැන. ඉතින් වැඩි කතා නැතුව අපි වීඩියෝ එකට ගිහිල්ලාම බලමු මෙන්න මේ රැට්ටා කියන YouTube channel එකේ මාසික ආදායම කීයක්ද කියලා. ඉතින් ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. ඉතින් දැන් ඔයාලට මේ පේන තියෙන්නේ රැට්ටා කියන YouTube channel එක පිළිබඳ සියලුම විස්තර ටික. ඉතින් මෙන්න මේ රැට්ටා කියන YouTube channel එකේ subscribers මිලියන 1.6 ඉක්මවලා ඉන්නවා. ඒ වගේම තමා මේ channel එකේ views දැනට මිලියන 276ක ප්‍රමාණයක් ගිහිල්ලා තියෙනවා. ඉතින් මේ channel එකේ දැනට වීඩියෝ 157ක්ම අප්ලෝඩ් කරලා තියෙනවා. ඉතින් මේ channel එක ක්‍රියේට් කරලා තියෙන්නේ 2012 ජනවාරි 26 වෙනිදා. ඉතින් දැන් අපි බලමු මෙන්න මේ රැට්ටා කියන YouTube channel එකේ මාසික ආදායම කීයක්ද කියලා. ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මේ පල්ලෙහාන් තියෙනවා මෙයාලගේ මාසික ආදායම විදිහට ඩොලර් 341ත් ඩොලර් 5500ත් අතර කියලා. ඉතින් මෙයාලගේ අවුරුද්දක ආදායම වෙන්නේ ඩොලර් 5000ත් ඩොලර් 80000ත් අතර. ඉතින් දැන් අපි බලමු මෙයාගේ අවම ආදායමක් වන ඩොලර් 341ක් කියන්නේ ලංකාවේ මුදලින් කීයක්ද කියලා. ඉතින් දැන් ඔයාලට පේනවා ඇති මෙන්න මේ වෙබ්සයිට් එකේ කියන විදිහට අද වෙනකොට ඩොලර් එකක් කියන්නේ රුපියල් 301.28. ඉතින් දැන් අපි බලමු ඩොලර් 341ක් කියන්නේ ලංකාවේ මුදලින් කීයක්ද කියලා. ඉතින් දැන් ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන ඩොලර් 341ක් කියලා ටයිප් කරගත්තාම අපිට එනවා 1,02,737.79ක් කියලා. ඉතින් මෙන්න මේ රැට්ටා කියන YouTube channel එකේ අවම මාසික ආදායම තමයි 1,02,737.79ක් කියන්නේ. ඉතින් අනිවාර්යයෙන් මෙයාලා ලක්ෂයට වඩා උපයනවා. මොකද මෙයාලා ස්පොන්සර් ගන්නවා මේ වගේ ගොඩක් දේවල් තියෙනවා මෙයාලගේ අනිවාර්යයෙන්ම. ඉතින් මෙයාලා YouTube එකෙන් රුපියල් ලක්ෂයට වඩා උපයනවා. ඉතින් මං හිතනවා අද වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් අද වීඩියෝ එක හොඳ නම් අනිවාර්යයෙන්ම ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා ඔයාලගේ යාළුවන්ට බලන්නත් මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඉතින් මේ වගේ තවත් වීඩියෝ බලන්න නම් අනිවාර්යයෙන්ම මගේ YouTube channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න.